SLIG Master YouTube channel එකත් එකතු වෙලා ඉන්නවා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා මේක තුලා ඉන්නේ මම මයික්‍රෝබිට් පිළිබඳව අරන් ඉන්න පාඩම මාලාවේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාලා ළඟ තියෙන මයික්‍රෝබිට් බෝඩ් එකේ LEDs භාවිතා කරලා කොහොමද name display වෙන විදිහේ ප්‍රෝග්‍රෑම් එක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේකට අපි යන්නේ makecode.org කියන වෙබ්සයිට් එකට. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාගේ ළඟ තියෙන මයික්‍රෝබිට් බෝඩ් එක භාවිතා කරලා LEDs වල මෙන්න මේ වගේ name display වෙන විදිහේ ප්‍රෝග්‍රෑම් එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe කියන බටන් එක උඩ touch කරලා මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මම මයික්‍රෝබිට් පිළිබඳව ගොඩක් වීඩියෝස් ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යෙන් මම වීඩියෝ එකක් කරපු ගමන් ඔයාලට ළඟටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා මගේ channel එක subscribe කරලා තිබුණොත් එහෙම. හොඳයි එහෙනම් දැන් අපි යමු අද වීඩියෝ එකට. හොඳයි එහෙනම් දැන් අපි බලමු අපේ මයික්‍රෝබිට් බෝඩ් එකේ රන් කරන්න පුළුවන් විදිහේ ප්‍රෝග්‍රෑම් එකක් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඒකට ඔයා මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක මේ විදිහට ඕපන් කරගෙන මෙතන සර්ච් කරන්න ඕනේ makecode.org කියලා. makecode.org කියලා මේ විදිහට ටයිප් කරලා සර්ච් කරන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට ඔයාලට ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මෙතනින් මයික්‍රෝබිට් කියන එක තෝරගන්න ඕනේ. හොඳයි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ මයික්‍රෝබිට් බෝඩ් එකට අවශ්‍ය කෝඩින් නිර්මාණය කිරීමට තියෙන වෙබ් පේජ් එක. ඉතින් මෙන්න මේ වෙබ් පේජ් එකේ පහළට ගියාට පස්සේ ගොඩක් මේ වගේ ටූල්ස් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ වෙබ් පේජ් එකට sign in වෙලා ඉන්න ඕනේ. මොකද ඔයා මේකෙන් මොකක් හරි නිර්මාණයක් කරාට පස්සේ ඔයා ආපෞසරයක් මේ account එකට ඔයාගේ log වුණාට පස්සේ ඔයාට ඒ නිර්මාණය එතනින්ම කරගෙන යීමේ හැකියාවක් තියෙනවා. ඔයා මේකට sign in වෙලා තියෙනවා නම්. ඉතින් ඒකට අපි මුලින්ම කරන්න ඕන වැඩේ තමයි මෙන්න මේ වෙබ් පේජ් එකේ උඩම තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් කොනේ sign in කියලා option එකක්. ඔයා මේකට මේ විදිහට click කරාට පස්සේ මෙන්න මේ වගේ dialog box එකක් එනවා. මෙතනදී ඔයාට ඔයාගේ account එකක් මේ නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාට Microsoft account එකක් තියෙනවා නම් ඒක හරහාද එහෙම නැත්නම් Gmail එකක් එහෙම නැත්නම් Clever එකක් හරහාද මේකට log වීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි ගොඩ දෙනෙක් භාවිතා කරන්නේ Gmail address නිසා ඔයාට පුළුවන් මෙතන continue with Google කියන කොට මේ විදිහට click කරන්න. ඉතින් ඒකට ක්ලික් කරාට පස්සේ මේ විදිහට අපේ වෙබ් බ්‍රවුසර් එක ලොග් වෙලා තියෙන Gmail account පෙන්නනවා. ඉතින් මම මගේ Gmail account එක මේ විදිහට තෝරගෙන ක්ලික් කරනවා. හොඳයි එතකොට ඔන්න අපි ආපහු අපේ මයික්‍රෝබිට් කෝඩින් ඩෙවලොප් කරන්න තියෙන වෙබ් පේජ් එකට මේක ලෝඩ් වුණා. දැන් ඔයාලට පේනවා ඇති මම මගේ account එකට ලොග් වෙලා තමයි ඉන්නේ. ඉතින් මේක හරි ලේසි ක්‍රියාවලියක්. මේක account එකක් නිර්මාණය කරගන්නවා කියන එක අපේ Gmail address එක භාවිතා කරලා ඔටෝමැටික්ම අපිට මේකට ලොග් වීමේ හැකියාව තියෙනවා. හොඳයි ඔන්න දැන් තමයි අපිට තියෙන්නේ මෙන්න මේ වෙබ් පේජ් එක භාවිතා කරලා බලමු කොහොමද ඉතා සරල කෝඩින් එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේකේ පොඩ්ඩක් මෙහෙම පහලට යනකොට ඔයාලා බලා ගන්න පුළුවන් ටියුටෝරියල්ස් යටතේ විවිධ ප්‍රෝග්‍රෑම්ස් නිර්මාණය කරලා තියෙනවා. මේ උඩ ක්ලික් කරලා අපිට පුළුවන් අපිට මේ වගේ කෝඩින් එකක් නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. අපි ඒකත් බලමු. ඉතින් තව ටියුටෝරියල්ස් ගොඩාක් මේ විදිහට පහලට යද්දී තියෙනවා. ඉතින් ගේම්ස් වගේ දේවල් තියෙනවා. රේඩියෝ ගේම්ස් ඔය විදිහට මේ මයික්‍රෝබිට් බෝඩ් එකේ තියෙන විවිධ සෙන්සර්ස් භාවිතා කරලා විවිධාකාරයේ ප්‍රෝග්‍රෑම්ස් නිර්මාණය කරගන්න විදිහ මෙයාලගේ මේ වෙබ් පේජ් එකේ කියලා දීලා තියෙනවා. හොඳයි ඊට පස්සේ අපි බලමු මේ අපි පටන් ගන්න කෙනෙක් විදියට අපි බිගිනර් කෙනෙක් විදියට බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා ඉතා සිම්පල් කෝඩින් එක නිර්මාණය කරලා. ඉතින් මෙන්න මේ new project කෙනෙකුට මේ විදිහට ක්ලික් කරාට පස්සේ මුලින්ම අහනවා මේ project එකට නමක් දෙන්න කියලා. අපි මුලින්ම පළවෙනි ප්‍රෝග්‍රෑම් එක විදියට අපේ නම ඩිස්ප්ලේ කරන විදිහට හදාගමු අපේ මයික්‍රෝබිට් බෝඩ් එකේ LED bulbs වලින්. ඉතින් මම මගේ ප්‍රෝග්‍රෑම් එකේ නම විදියට දෙනවා name display කියලා. name display කියලා මම මේ විදිහට නම දීලා මේකේ create කෙනෙකුට මේ විදිහට ක්ලික් කරනවා. හරියට පොඩි වෙලාවක් ගිහිල්ලා මෙන්න අපේ කෝඩින් ඩෙවලොප්මන්ට් කරන වෙබ් පේජ් එකට ලෝඩ් වුණා. හරි ඉතින් මේක ලෝඩ් වෙච්ච ගාම මම මේවා පළවෙනි සැරේට නම් මේකට එන්නේ මෙන්න මේ වගේ පොඩි ගයිඩන්ස් එකක් මෙයාලා දෙනවා වෙල්කම් කියලා එකත් එක්ක වැටලා. ඉතින් ඔයා මේක next කෙනෙකුට ක්ලික් කරගන්න ඕනේ. ඉතින් මෙතනදී මේ අපිට මයික්‍රෝබිට් බෝඩ් එක ඔයාලා ළඟ දැන් නැති වුණත් මයික්‍රෝබිට් බෝඩ් එකේ කොහොමද අවුට්පුට් පෙන්වන්නේ කියන පේන විදිහේ මේ වගේ සිමියුලේටර් එකක් එයාලා ලබා දීලා තිනවා මේ පේජ් එක හරහා. ඉතින් මේකෙදි සිද්ධ වෙන්නේ ඔයා කෝඩ් එක නිර්මාණය කරලා ඒක රන් කරනාට පස්සේ කොහොමද අවුට්පුට් වෙන්නේ කියලා මේ සිමියුලේටර් එක හරහා ඔයාට ඩිස්ප්ලේ කරනවා. හරි මෙන්න මෙතන තියෙනවා බ්ලොක්ස් ටිකක් ටූල් බොක්ස් ටිකක් තියෙනවා. ඉතින් මේ ටූල්ස් බ්ලොක්ස් උඩ ක්ලික් කරාට පස්සේ විවිධාකාරයේ බ්ලොක් තියෙනවා. ඔයාට මේකේ ඒ කියන්නේ මයික්‍රෝබිට් බෝඩ් එක භාවිත කරමින් ඒකට අවශ්‍ය ප්‍රෝග්‍රෑම් නිර්මාණය කිරීමට අවශ්‍ය පහසුකම් සලසලා දෙන. හරි ඊට පස්සේ මෙන්න වර්ක් ස්පේස් එකක් තියෙනවා. ඉතින් මේ ඒරියා එකට තමයි අපි අර පැත්තෙන් තියෙන බ්ලොක් ගෙනල්ලා සෙට් කරන්න ඕනේ.
හොඳයි මං හිතන්නේ මගේ වීඩියෝ එක බලන ගොඩ දෙනෙක් මෙතන පාසල් වයසේ ඉන්න දුවල පුතාලා වෙන්න පුළුවන්. 7 වසරේදී අපිට පාඩමක් තියෙනවා ස්ක්‍රැච් කියලා. ස්ක්‍රැච් වල ඔයාලා බ්ලොක්ස් භාවිතා කරමින් විවිධ දේවල් පොඩි ඇනිමේෂන් එහෙම නැත්නම් පොඩි ප්‍රෝග්‍රෑම් වගේ දේවල් නිර්මාණය කරන්න ඇති. ඉතින් අන්න ඒ මෙතඩ් එකම තමයි මෙතනදිත් ඔයාලට භාවිතා කරන්න තියෙන මයික්‍රෝබිට් එක. ඉතින් මේ තියෙන ඒ වර්ක් ස්පේස් එකක් ඒ වගේ අපි බලමු ඉස්සරහට කොහොමද මේක තාම සරලව පොඩි කෝඩින් එක නිර්මාණය කරගන්නේ කියලා. හරි මෙතනින් ඔයාලට පුළුවන් හැකියාව තියෙනවා share option එක යටතේ ඔයා නිර්මාණය කරන කෝඩ් එක තව යාළුවෙක් අතර ෂෙයා කරන්න group එකකට ෂෙයා කරන්න වගේ තව කෙනෙක්ට ලබා දෙන්න අවශ්‍ය නම් ෂෙයා කරන්නත් හැකියාව තියෙනවා. හරි. ඊට පස්සේ අවසාන වශයෙන් මෙන්න මේ download කියන option එක යටතේ තමයි අපිට මේ microbit board එකට මේ program එක download කරලා add කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් අපි බලමු දේවල් කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. දැන් message එකක් වැටෙනවා congratulations කියලා වැටලා අපිට අවස්ථාව ලබා දීලා තියෙනවා coding නිර්මාණය කිරීම සඳහා. හොඳයි ඉතින් දැන් අපි නිර්මාණය කරන්න යන්නේ පොඩි කෝඩ් එකක් ඔයාගේ මයික්‍රෝබිට් බෝඩ් එක භාවිතා කරලා ඔයාගේ නම ඩිස්ප්ලේ කරන විදිහේ කෝඩින් එකක්. මෙන්න මේ මයික්‍රෝබිට් බෝඩ් එකට කෝඩින් නිර්මාණය කරනකොට මේක කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. ඉතින් මේකේ ලේසිම ක්‍රමය තමයි මෙන්න මේ blocks කියන option එක තෝරලා මේ blocks භාවිතා කරලා මේ tool box ටික භාවිතා කරමින් මේක ඇතුළේ තියෙන මේ blocks භාවිතා කරමින් මෙන්න මේ බෝඩ් එකට විවිධාකාරයේ ප්‍රෝග්‍රෑම් නිර්මාණය කරන එක. ඊට අමතරව ඔයාලට විශේෂ දැනුමක් තියෙනවා නම් මේ JavaScript වගේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් පිළිබඳව ඊට අමතරව Python වගේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් පිළිබඳව ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ Python වගේ ඔප්ෂන් එකක් තෝරගෙනත් ඒ කෝඩින් නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම දැන් කියලා දෙන්න හදන්නේ කොහොමද අපි මේ blocks කියන ඉතා simple method එක භාවිතා කරමින් මෙන්න මේ microbit board එකට ඉතා සරල ප්‍රෝග්‍රෑම් එකක් නිර්මාණය කරගන්න කියලා. ඉතින් මෙතනදී blocks ගත්තට පස්සේ මේ tool box යටතේ විවිධාකාරයේ blocks plate මේ විදිහට බලා ගන්න පුළුවන් basic import music led වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. බලමු ඉදිරියේදී මේවා කොහොමද එකකින් එක වැඩ කරන්නේ කියලා. ඉතින් මම අර බේසික් ප්‍රෝග්‍රෑම් එකක් දැන් නිර්මාණය කරගන්න යන හින්දා අපිට අවශ්‍ය මූලිකම ටැග්ස් තියෙන මෙන්න මේ කියන බේසික් කියන tool box එක මම මේ විදිහට තෝරගන්නවා. ඉතින් මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ දෙයක්. මේ basic කියන එකට ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒක යටතේ තියෙන blocks කිහිපයක්. ඉතින් මෙතන show numbers, show LEDs වගේ blocks කිහිපයක් තියෙනවා. මෙතනදී ඔයා මුලින්ම තෝරගන්න ඕනේ block එක තමයි පළවෙනි program එක නිර්මාණය කරනකොට. ඉතින් මූලිකම program එක නිර්මාණය කරද්දී මේ on start කියන block එක. මේ on start කියන block එකේදී අදහස් වෙන්නේ ඔයාගේ microbit board එක start වෙනකොට මේකට power ලැබෙනකොටම මේක run වෙන්න ඕනි program එක මේක ඇතුළේ තමයි ඔයාලට coding කිරීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ on start කියන block එක මේ විදිහට click කරලා මේ working space එකේවත් මේ නිදහස් සුදු පාට කොටුවක් තියෙන area එකට මේ විදිහට ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ forever කියන block එකකුත් ඔයාලට තියෙනවා බලා ගන්න පුළුවන්. මම දැනට මේක භාවිතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැති හින්දා මම මෙන්න මේ කුඩ මේ විදිහට right click කරලා delete කියන ඔප්ෂන් එකට මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ අනවශ්‍ය blocks තියෙනවා නම් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මගේ දැන් workspace එකේ තියෙන මේ on start කියන block එක විතරයි. හරි ඊට පස්සේ අපි නැවතත් මේ basic කෙනෙකුට මේ විදිහට ක්ලික් කරගන්නවා. ඉතින් මම යන්නේ මේකෙදි මගේ නම ටයිප් කරගන්න නිසා මේකෙදි මේ අපිට පහළට ගිහලා බලා ගන්න පුළුවන් මේ basic blocks යටතේ තියෙනවා show string කියලා block එකක්. ඉතින් මේ show string කියන block එකේ තියෙනවා hello කියලා word එකක් default මේ යාලා type කරපු word එකක්. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ show string කියන block එක මේ විදිහට අරන් ඇවිල්ලා on start එක ඇතුළට මෙන්න මේ විදිහට මේ block එක දාන එක. එතකොට ඔයාලට පේනවා මේකේ තියෙන්නේ on start show string hello. ඉතින් මේ විදිහට තිබ්බට පස්සේ ඔයාලට පේනවා මෙන්න අපේ එහා පැත්තේ තියෙන simulator එකේ මේ විදිහට මේක display කරනවා hello කියලා text එක මෙන්න මේ විදිහට print වෙලා display කරනවා. ඉතින් ඇත්තටම මේකේ කියන්නේ මේ program එක අපි ඇත්තටම microbit board එකට run කරොත් එහෙමත් මෙන්න මේ විදිහට තමයි display වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේක නැවත display කරගන්න අවශ්‍ය නම් මේ program එක නැවත run කරගන්න අවශ්‍ය නම් මේ simulator එකේ පහළ තියෙනවා මෙන්න මේ restart the simulator කියන බටන් එකට click කරාට පස්සේ නැවත මේකට දීලා තියෙන program එක මේ විදිහට run වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම අපිට අවශ්‍ය වෙන්නේ hello කියලා print වෙන්න නෙවෙයි අපේ නම print වෙන්න නිසා මම මේකේ මෙන්න මේ hello string එකද මෙන්න මේ විදිහට double click කරනවා. ඉතින් ඔයාලට දැන් මේකේ type කිරීමේ අවස්ථාව තියෙනවා. හොඳයි එහෙනම් දැන් මගේ නම මම මේ විදිහට මේකේ type කරගන්නවා. හරි එහෙම ටයිප් කරගෙන මම මෙහෙම ක්ලික් කරාට පස්සේ වෙන තැනක ඔයාලට බලා ගන්න පුළුවන් මේ සිමියුලේටර් එකේ ඔටෝම කොහොමද මේක ඩිස්ප්ලේ වෙන්නේ කියලා ඉවරලා මයික්‍රෝබිට් බෝඩ් එකේ කොහොමද මේක ඩිස්ප්ලේ වෙන්නේ කියලා මේ විදිහට පෙන්නනවා. ඔයාලට මේක නැවත රන් කරගන්න ඕන නම් මේ විදිහට නැවත රීස්ටාර්ට් වල ක්ලික් කරාට පස්සේ නැවත මේ කෝඩ් එක රන් වෙලා පෙන්නනවා. හොඳයි එතකොට මේක මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන්කම් තියෙනවා මෙන්න මේ මයික්‍රෝබිට් බෝඩ් එකේ ඔයාගේ නම print කරගන්න. හැබැයි මෙතනදී ඔයාලට ගැටලුවක් තියෙන පුළුවන් මේක එකපාරයිනේ ඩිස්ප්ලේ වුනේ කියලා. මේක නැවත කොහොමද අපි ඩිස්ප්ලේ කරගන්නේ? නැවත ඩිස්ප්ලේ කරගන්නේ. ඉතින් ඔයාලට එහෙම දෙයක් කරන්න අවශ්‍ය නම් මේ basics tool යටතේම තියෙනවා අපිට තව block එකක් තියෙනවා forever කියලා. ඉතින් මේ forever කියන block එක ඔයාලට පුළුවන් භාවිතා කරලා නැවත ක්‍රියාත්මක වෙන්න ඕනි જાතිය කෝඩින් තියෙනවා නම් මෙන්න මේ block එක ඇතුළට දාගන්න. ඉතින් ඔයා කරන්න තියෙන්නේ මෙන්න මේ forever උඩ මේ විදිහට ටික් කරාට පස්සේ මෙන්න මේ අපේ workspace එකට අරන් ඇවිල්ලා මේ on start එක ඇතුළේ තියෙන මේ show string එක මෙන්න මේ block එක මෙන්න මේ forever ඇතුළට මේ විදිහට දාගන්නවා.
දාගෙන මේ on start එක දැන් අපිට අවශ්‍ය නැති හින්දා මම මේක delete block උඩ click කරලා අයින් කරලා දානවා. දැන් බලන්න මේ forever කියන එක උඩ මේ විදිහට අපි නම් නිර්මාණය කරගත්තට පස්සේ මෙන්න මේකේ simulator එකේ අපිට පේනවා අපේ නම මේ විදිහට දිගින් දිගටම නැවත ක්‍රියාත්මක වෙමින් run වෙනවා. ඉතින් මේක නවතින්නේ නැහැ. ඉතින් මේක අපි ප්‍රෝග්‍රෑම් එක නවත්තනකම් හෝ අපේ බෝඩ් එකකින් power එක off කරනකම් මේ විදිහට මේකේ දිගටම අපේ නම display කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ names ගැන කතා කරනකොට මම තවත් දෙයක් ඔයාලට කියලා දෙන්නම්. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් දැන් එක්කෙනෙක් නමක් නෙවෙයි අපිට නම් කිහිපයක් මේක display කරගන්න බැරිද කියලා. හරි. අන්න ඒකටත් මේක option එකක් තියෙනවා. ඉතින් එතනදී ඔයාලට කරන්න තියෙන්නේ නැවත මේ basic වලට ගිහිල්ලා මේකේ තියෙනවා on start block එක නැවත මම ලබා ගන්නවා. on start block එක ලබාගෙන ඉතින් මම මුලින්ම දානවා show string යටතේ මගේ නම පෙන්නන විදිහේ මෙන්න මේ block එකේ මේක ඇතුළට. ඊට පස්සේ basic වල තියෙනවා තව option එකක් අපිට පොඩි වෙලාවක් ඒ කියන්නේ මිලිසෙකන්ඩ්ස් ගානක් මේක තිබිලා අපේ නම තිබිලා ඊළඟට පුළුවන් අපිට වෙන කෙනෙක්ගේ නමක් මේක ඩිස්ප්ලේ වෙන විදිහට දාන්න. ඉතින් පහළ මේ විදිහට දිනවල බලා ගන්න පුළුවන් pass කියලා block එකක්. ඉතින් මේ කියන්නේ තාවකාලිකව නවත්තන්න වගේ අදහසක් තියෙන්නේ. මේ pass කියන block එක අරන් ඇවිල්ලා මම මෙන්න මෙතෙන්ට set කරනවා. ඉතින් මේක මිලිසෙකන්ඩ්ස් වලින් තියෙන මිලිසෙකන්ඩ් 100ක් මේක නැවතිලා තියෙන වගේ අදහසක් තියෙන්නේ. ඉතින් මේක මිලිසෙකන්ඩ් 200ක් 500ක් 1 seconds වගේ මේක වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේක මිලිසෙකන්ඩ් 100 මේ විදිහටම තියලා මම තවත් නමක් මේක type කරන්න යනවා. ඉතින් මම නැවතත් එහෙනම් බේසික් වලට ගිහිල්ලා නැවත අපි ටයිප් කරන්න පුළුවන් විදිය බ්ලොක් එකක් ගන්නවා show stream block එකක් නැවත මම මෙතෙන්ට ගෙනල්ලා තියලා ඉතින් මේ විදිහට මම මගේ යාළුවගේ නම ටයිප් කරගන්නවා සරාෂ් කියලා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ අපි දෙන්නගේම නම් දෙක මෙන්න මේ සිමියුලේටර් එකේ ඩිස්ප්ලේ වෙන ආකාරය. ඉතින් ඔන්න මුලින්ම මගේ නම ඩිස්ප්ලේ වෙනවා කෝකිල කියලා. ඊට පස්සේ මෙන්න සරාෂ් කියන නමත් ඩිස්ප්ලේ වෙනවා. හොඳයි මේක එකපාරයි ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් ඔයාලට මේක නැවත ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය නම් මම ඔයාලට කලින් කියලා දුන්නා වගේ මේ on start කියන බ්ලොක් එක නැතුව ඔයාලට පුළුවන් මෙන්න මේක අරන් ගිහලා මේ forever කියන බ්ලොක් එක ඇතුළට දාන්න. ඉතින් අන්න ඒ විදිහට මේ forever කියන බ්ලොක් එක ඇතුළට දැම්මට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි දෙන්නගේ නම් දෙක මේ විදිහට එක දිගටම ඩිස්ප්ලේ වෙනවා. ඉතින් ඔයාලට මේක මේ නම් දෙක අතර පොඩි හිදසක් තියා ගන්න ඕන නම් ඒ කියන්නේ පොඩි pause එකක් කර ගන්න ඕන නම් ඔයාලට සිද්ධ වෙනවා නැවත සැරයක් මේ basic වලින් ගිහිල්ලා මේ pause කියන බ්ලොක් එක දාගන්න මෙන්න මේ දෙවෙනි නමෙන් පස්සේ. එතකොට මගේ නම ඩිස්ප්ලේ වෙනවා. මිලිසෙකන්ඩ් 100ක පොඩි ස්ටොප් එකක් කියන පොඩි නැවතීමක් වගේ බ්‍රේක් එකක් වගේ දෙයක් තියෙනවා. ඊට පස්සේ සරාජ් කියන නම ඩිස්ප්ලේ වෙනවා. ඊට පස්සේ නැවතත් පොඩි මිලිසෙකන්ඩ් 100ක වගේ පොඩි බ්‍රේක් එකක් තිබිලා තමයි නැවතත් මගේ නම ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් මෙන්න මේ දේ කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයා බ්ලොක් එක සෙට් කරගත්තා නම්. ඉතින් ওই විදිහට මේක නැවත මේක මේ ප්‍රෝග්‍රෑම් එක මේ කෝඩ් එකට අනුව අපි යාළුවෝ දෙන්නෙක්ගේ නම් දෙක මේ ඩිස්ප්ලේ වෙනවා. මෙතනදී ඔයාලට දෙන්නෙක් නෙවෙයි කිහිප දෙනෙක් වුණත් අර මම කරපු විදිහම නැවත බ්ලොක්ස් මේ විදිහට අරගෙන ඔයාලට නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා දැන් ඔයාලට පැහැදිලි ඇති කියලා මේ වගේ ටෙක්ස්ට් එහෙම නැත්නම් ස්ට්‍රින්ග් බ්ලොක් එක වැඩ කරන්නේ කොහොමද? ඔයා කොහොමද මේක ටයිප්ස් කරගන්න වගේ දේවල් කරන්නේ කියලා. හොඳයි දැන් අපි යන්න හදන්නේ අද දවසේ අපේ වීඩියෝ එකේ වැදගත්ම කොටසට. දැන් බලන්න යන්නේ ප්‍රැක්ටිකලි කොහොමද අපි මේ වගේ අපි හදාගත්ත ප්‍රෝග්‍රෑම් එකක් අපේ මයික්‍රෝබීට් බෝඩ් එකට දාගන්න කියලා. ඉතින් ඔයා ඉස්සෙල්ලාම කරන්න තියෙන දේ තමයි ඔයාගේ මයික්‍රෝබීට් බෝඩ් එක මෙන්න මේ විදිහට අරගෙන මේකට මෙන්න මේ USB කේබල් එක භාවිතා කරලා මයික්‍රෝබීට් බෝඩ් එක අපේ කම්පියුටර් එකට එහෙම නැත්නම් අපේ ලැප්ටොප් එකට කනෙක්ට් කරගන්න එක. ඉතින් මුලින්ම ඔයා මේ විදිහට ප්ලග් කරගන්නවා මයික්‍රෝබීට් බෝඩ් එකට. ඊට පස්සේ මේක USB පෝට් එක කරහා මෙන්න මේක මේ විදිහට අපේ කම්පියුටරේට කනෙක්ට් කරගන්නවා. මේ විදිහට කනෙක්ට් කරගත්තට පස්සේ මේක හරියට අපේ කම්පියුටරේට කනෙක්ට් වෙන්නේ පෙන් ඩ්‍රයිව් එකක් කනෙක්ට් කරා වගේ. ඉතින් ඔයාගේ මයික්‍රෝබීට් බෝඩ් එකේ මෙන්න මේ විදිහේ ලයිට් එකක් පත් වෙනවාට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි කම්පියුටරේ PC එකට ගිහින් බැලුවට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මයික්‍රෝබීට් කියලා පොඩි මෙමරි එකක් එක්ක අපිට අලුතෙන් ඩිවයිස් එකක් කනෙක්ට් වෙලා තියෙනවා කියලා පේනවා. ඉතින් මෙගාබයිට් 63.9ක වගේ මෙමරි එකක් අපිට මේ බෝඩ් එකේ මේ වෙලාවේ පේන්නනවා. ඉතින් මේ විදිහට ඕපන් කරලා පස්සේ අපිට පෙන් ඩ්‍රයිව් එකක් ඕපන් කරා වගේම අපිට මේ විදිහට ස්පේස් එකක් බලා ගැනීම හැකියාව තියෙනවා. දැන් අපි නැවතත් අපේ වෙබ්සයිට් එකට මේ විදිහට යනවා. ඉතින් මේකේ තියෙනවා දැන් අපි නිර්මාණය කරපු කෝඩ් එක. ඉතින් ඔයාලට තියෙන්නේ මේක බෝඩ් එකට අප්ලෝඩ් කරන්න නම් මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන එකට මේ විදිහට ක්ලික් කරන්න. ඉතින් ඩවුන්ලෝඩ් කියන එකට ක්ලික් කරාට පස්සේ මයික්‍රෝබීට් බෝඩ් එක මේ විදිහට කම්පියුටර් කනෙක්ට් කරන්න කියලා පොඩි ගයිඩ් එකක් පෙන්නනවා. ඉතින් දැන් අපි මේ විදිහට කනෙක්ට් කරලායි තියෙන්නේ. ඉතින් මම මේ විදිහට next කියන එකට මේ විදිහට ක්ලික් කරගන්නවා. හරි ඊට පස්සේ මේ විදිහේ ගයිඩ් එකක් යාලා පෙන්නනවා. ඉතින් ඔයාලට තියෙන්නේ නැවතත් මේක මේ විදිහට පෙයා කියන එකට ක්ලික් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට පෙයා කියන එකට ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ BBC මයික්‍රෝබීට් කියලා ඔයා කනෙක්ට් කරලා තියෙන ඩිවයිස් එක මේ විදිහට සිලෙක්ට් කරන්න එනවා. ඉතින් ඔයා මේ විදිහට මේ ඩිවයිස් එක මේ විදිහට සිලෙක්ට් කරලා ඔයාගේ බෝඩ් එක මේ විදිහට සිලෙක්ට් කරලා කනෙක්ට් කියන එකට ක්ලික් කරන්න ඕනේ. ඉතින් ටූල් වෙලා ගියට පස්සේ connected to microbit කියලා මේ විදිහේ dialog box එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක download කියන කොට මේ විදිහට ක්ලික් කරන්න.
ඉතින් චූටි වෙලාවක් යනවා මේක දැන් ඩවුන්ලෝඩ් වෙලා ඔයාගේ බෝඩ් එකට ඔටෝමැටික් අප්ලෝඩ් වෙනවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයා දැන් මෙතෙක් කරලා නිර්මාණය කරපු කෝඩ් එක ඔයාගේ මයික්‍රෝබිට් බෝඩ් එකේ ඩිස්ප්ලේ වෙන ආකාරය. ඉතින් මේ LED බල්බ්ස් වල ඉතින් ප්‍රැක්ටිකලිම ෆිසිකල් ඔයාලට මේක දකින්න පුළුවන් වෙන විදිහට නිර්මාණය වෙලා තියෙනවා. අවුට්පුට් එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට අද මම කියලා දුන්න කොටස හොඳට පැහැදිලි කියලා. ඉතින් ඔයාලට අද වීඩියෝ එක තේරුණා නම් ඔයා මොකක් කරලා අලුතින් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එක subscribe කරලා තියාගන්න. මම ඉදිරියට අරන් එන වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඔයා මයික්‍රෝබිට් පිළිබඳ කැමැත්තක් දක්වන කෙනෙක් නම් මම තවත් ගොඩක් වීඩියෝ ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙන නිසා. ඉතින් මම මගේ ඊළඟ වීඩියෝදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා මෙන්න මේ basic tool එකේ තියෙන blocks භාවිතා කරලා මෙන්න මේ වගේ ලස්සන LED pattern කොහොමද ඔයාගේ මයික්‍රෝබිට් බෝඩ් එක හරහා නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එකත් බලන්න. මම පහළ මගේ අනිත් වීඩියෝස් වල links දාලා තියෙනවා. ඒවත් බලන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.